Hi, welcome to Chanketh Travel. So we are on the highway going to Ahungalla. ඉතින් ඔන්න අද මම ඔයාලව එක්කගෙන යන්නේ අහුංගල්ල මුහුදු කැස්බෑ සංරක්ෂණ ව්‍යාපෘතිය බලන්න. ඉතින් එන්ට්‍රන්ස් එක වෙන්නේ මේ කැස්බෑවගේ කට. ඉතින් එන්ට්‍රන්ස් එකේදීම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ටැංකි කීපයක ඉන්න මුහුදු ජීවීන් කීප දෙනෙක්. ඉතින් මෙතන යටින්ම ඉන්නේ leather back turtle. ඉතින් එයාගේ බිත්තරයක් hatch වෙන්න ඩිසයින් 65ක් වගේ යනවා. ඉතින් මේ ඉන්නේ loggerhead turtle. ඉතින් එයාගේ බිත්තරයක් hatch වෙන්න දින 49ක් යනවා. මේ ඉන්නේ hawksbill turtle. ඉතින් එයාගේ බිත්තරයක් hatch වෙන්න දින 53ක් ගත වෙනවා. මේ ඉන්නේ green turtle. ඉතින් එයාගේ බිත්තරයක් hatch වෙන්න දින 55ක් ගත වෙනවා. උඩින්ම ඉන්නේ olive ridley turtle. ඉතින් එයාගේ බිත්තරයක් hatch වෙන්න දින 48ක් ගත වෙනවා කියලා තමයි එයා කිව්වේ. ඉතින් මේ තියෙන්නේ යාළුවගේ බිත්තර. ඉතින් මේ තියෙන්නේ මං කලින් කිව්ව කැස්බෑ වර්ගවල බිත්තර. ඉතින් මේවා බිත්තරේ වැලිවල දාලා තමයි තියෙන්නේ. ඉතින් ඒකට උඩින් ඒ දවස ගහලා තියෙනවා. ඉතින් මෙතන බිත්තර වල දවස් 180 130 80 වගේ දවස් ගණන් වගේ තියෙනවා. ඉතින් මෙතන මේ ඉන්නේ ඒ බිත්තර වලින් එළියට ආව චෝටි පැටව. ඉතින් මේ කැස්බෑ බිත්තරයක් කාලා වුණොත් ඉතින් දඩේ 25000ක් 30000ක් වගේ වෙනවා. ඉතින් මේ බිත්තර එකතු කරන්න ලයිසන් තියන අය ඉන්නවා. ඉතින් ඒ ලයිසන් තියන අය බිත්තර එකතු කරලා මේගොල්ලන්ට ගෙනල්ලා දෙනවා. ඉතින් මෙතන olive ridley turtle පැටවුත් green turtle පැටවුත් ඉන්නවා. මේ ඉන්නේ ඇලි කැස්බෑවෙක්. ඉතින් බිත්තර ලක්ෂයකට එකක් තමයි මේ ඇලි කැස්බෑවෙක් බිහි වෙන්නේ. ඉතින් මේ ඉන්න එක්කෙනාගේ බෙල්ල ඇදයි. ඉතින් හැම ඇලි කැස්බෑවෙක්ටම මොකක් හරි පොඩි ආබාධයක් තියෙනවා කියලා එයා කිව්වා. ඉතින් මේගොල්ලෝම මුහුදට යවන්න බෑ කියලා කිව්වා. මොකද මුහුදට යවුවොත් ඒගොල්ලෝ කොහොම හරි ඒගොල්ලෝ විනාශ වෙනවා කිව්වා. ඉතින් ඒගොල්ලෝ මුහුදට යවන්න නැතුව මෙහෙදී හොඳට බලා ගන්නවා කියලා කිව්වා. ඉතින් මුහුදේදී පොඩි ආබාධ වලට පත් වුණ පුංචි පැටවුන්ව මේගොල්ලෝ තියාගෙන ඒගොල්ලෝ හොඳ තත්ත්වයට පත් වුණාට පස්සේ නැවතත් මුහුදට උදාහරනවා. මේ ඉන්නේ loggerhead ඔලුගෙඩි කැස්බෑවෙක්. ඉතින් මේ ඉන්නේ green turtle කෙනෙක්. එයාට අවුරුදු 20ක් වෙනවා. ඉතින් මේ ක්ලිප්ස් ටික මම පොඩ්ඩක් ස්පීඩ් අප් කරලා තියෙන මේගොල්ලෝ මෙච්චර හයියෙන් පීනන්නේ නැහැ.
ඉතින් මේ කැෂ් බෑව රැකගන්නේ මේ මිනිස්සු දෙන ඩොනේෂන්ස් වලින්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙතෙන්ට ඇවිල්ලා ඩොනේෂන් එකක් කරලා යන්න. ඉතින් මේ හදල් තියෙන ලෙදර් බෑග් ටර්ටල් කෙනෙක්. ඉතින් මේක හදලා තියෙන ෆොටෝස් ගන්න වගේ දේවල් වලට. ඉතින් මේ ඉන්නේ වැලි මෝර නැත්නම් සෑන්ඩ් ෂාක්. ඉතින් මේ ඉන්නේ මෝර පැටව්. ඉතින් මේ ඉන්නේ පරව මාළු කියන ජාතිය. ඉතින් මේ ඉන්නේ මූදිල්ල කියන මාළුව. ඉතින් මේ ඉන්නේ මඩුවෙක්. මේ ඉන්නේ ලොකු පෆර් ෆිෂ්ලා දෙන්නෙක්. ඉතින් මේ තියෙන්නේ ටැංකිය ෆිල්ටර් කරන වෙලාවක්. මේ උඩින් හදලා තියෙන්නේ මූද යට තියෙන ගුහාවල පෙඳ වගේ අණුරක් වගේ තමයි එකෙන් පේන්නේ. ඉතින් මේ තියෙන්නේ පොකිරිස්සෙක්ගේ හැවක්. මේ තියෙන්නේ යාළගේ ඔක්සිජන් ටැංක් එක. ඉතින් මෙතන ෆොටෝස් ගන්න විදියට හදලා තියෙනවා. මම ඉන්නේ කැමරාවක්ද? අම්මා අයියේ ඉලෙක්ට්‍රිකල් කලපුට නිදාගෙන ඉන්නේ. මෙතන ෂොප් එකකුත් තියෙනවා. ඉතින් ඒ වගේම මෙතෙන්ට ගොඩක් ෆෝරිනර්ස්ලා තියෙනවා. ඉතින් මෙතනින් අපේ vlog එක ඉවර වෙනවා. ඉතින් ඕගොල්ලෝ වීඩියෝ එක කැමති නම් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක ලයික් කරන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, ඒ වගේම subscribe කරලා channel එකට support කරන්න.